හායි, මේ වීඩියෝ එක වර්ක්ෂොප් එකක, ගරාජ් එකක, ගෙදරක මැකෑනිකල් වැඩ කරන ඔයාටමයි. මෙන්න ජර්මනියේ නිෂ්පාදිත මෙටාබෝ එයාර් ඉම්පැක්ට් රෙන්ච් මැෂින් එක. වීල් චේන්ජ් කරන්න, බෝල්ට්ස් තද කරන්න, රිපෙයාර් වැඩවලට ටූල් එකක් හොයනවා නම් මේක තමයි ටූල් එක. අපි අරලම් බලමු බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා. ටූල් එකත් එක්ක සොකට් සෙට් එකක්, එක්ස්ටෙන්ෂන් බාර් එකක්, ඔයිල් බොටල් එකත් එක්ක මේ ඔක්කොම දාන්න පුළුවන් බොක්ස් එකක් ලැබෙනවා. ඒ නිසා පාවිච්චි කරන්න ඕන දේවල් ගොඩක් එකම සෙට් එකේම එනවා. මේ තියෙන්නේ රබර් කෝටඩ් හැන්ඩල් එක. මුලින්ම අතට ගත්තම සොලිඩ් බිල්ඩ් ක්වොලිටි එකක් දැනෙනවා. රබර් ග්‍රිප් හැන්ඩල් එක නිසා පාවිච්චි කරද්දි කන්ට්‍රෝල් එක හොඳයි. මේක කම්ප්‍රෙස්ඩ් එයාර් වලින් වැඩ කරන එයාර් ඉම්පැක්ට් රෙන්ච් ටූල් එකක්. මැනුවල් ස්පැනර් එකකින් කරන වැඩ ඉක්මනින් හා ලේසියෙන් මේකෙන් කරන්න පුළුවන්. මේකේ බලය නැනෝමීටර් 360යි. ඒ නිසා තද ඇණයක් වුණත් ලේසියෙන් බුරුල් කරන්න පුළුවන්. අනික ෆෝවර්ඩ් එකයි රිවර්ස් කන්ට්‍රෝල් එකයි නිසා තද කරන්නත් බුරුල් කරන්නත් දෙකම පුළුවන්. ටෝක් සෙටින්ග්ස් ටික ඇඩ්ජස්ට් කරන්න පුළුවන් නිසා කරන වැඩේ අනුව කන්ට්‍රෝල් එක හදාගන්න පුළුවන්. වාහනේ වීල් චේන්ජ් කරනවා නම්, මැකෑනිකල් රිපෙයාර් කරනවා නම්, නැත්නම් වර්ක්ෂොප් එකක් රන් කරනවා නම් මේ වගේ ටූල් එකක් වෙලාවත් එෆර්ට් එකත් දෙකම ඉතුරු කරනවා. ප්‍රොෆෙෂනල් මැකෑනික්ස් වලට විතරක් නෙමෙයි, මැකෑනිකල් වැඩ කරන ඕනෙම කෙනෙක්ට ප්‍රායෝගික ආයෝජනයක්. ඩිරෙක්ෂන් එක ක්ලොක් වයිස් හා ඇන්ටි ක්ලොක් වයිස් දෙකටම මාරු කරන්නත් පුළුවන්. තව බල බල ඉන්නේ නැතුව ළඟම තියෙන හන්ටර් ශාඛාවට ගිහින් මෙටාබෝ එයාර් ඉම්පැක්ට් රෙන්ච් එකක් මිලදී ගන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ වෙබ්සයිට් එක දාන්නම්. ඒකට ගිහිල්ලා ඔන්ලයින් ඕඩර් කරන්න. ලංකාවටම බෙදා හරිනවා. මේ වගේ වීඩියෝස් තව බලන්න දැන්ම හන්ටර්ස් YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට කමෙන්ට් කරලා ලයික් එකකුත් දාන්න. එහෙනම් තව වීඩියෝ එකකින් හමු වෙමු. See you.